ගයිස් ඩුබායි අතල් ඉවරයි. අද අපි යමු මෙතනින් තායිලන්තයට ඈ. එයත් සුපිරි කිව්වා. මගේ හොඳ බොක්කක්. ගයිස් කොහෙද මේ ඉන්නේ කියලා දන්නවනේ. පන්ට ආතල් එකක් ගමු. ගයිස් කියපු නිසා. මේ කෙල්ල මොනවද දෙන්නේ මට? ගයිස් මෙහෙ අමුතු බඩු තියෙන්නේ. මට අමුතු ෆීලිං එකක් එන්නේ. ඇගෙන් තායිලන්තේ සිරා බඩු වගේ යකෝ. A few moments later. Guys යකෝ අර බොරැල්ලා ඉන්න පොන්නෙක් වගේනේ මොන ලබ්බද්දර කෙල්ල දුන්නේ. Thailand life baby. අනේ thanks පැටියා. යමුකෝ අද මගේ රූම් එකට බෝ. පහේ තොපි තියෙනවා මා ගාව. මොකෝ කියන්නේ ඩාලින්? ගයිස් පට්ට අතල් එකක් ගත්තේ මෙහෙ. ගොඩාක් මහන්සි අද පොඩි නින්දක් දාන්න යන්නේ. හෙට හම්බෙමු. Love you guys. A few moments later. Guys මේකි කෙල්ලෙක් නෙමෙයි යකෝ. බුදු අම්මෝ මාව බේරගන්න මුට පොල්ලක් තියෙනවා.